ඊළඟට අපිට වැදගත් වෙන කාරණාවක් තමා වෙබ්සයිට් එකේ contact page එක. කිසියම් රාජ්‍ය ආයතනයක් ගත්තොත් ඒ රාජ්‍ය ආයතනයේ ලිපිනය, ඒ වගේම දුරකථන අංකය වගේ විස්තර මේ contact page එකේ අපිට දෙන්න පුළුවන්. ඒ වගේම තමා මහජනතාවට අදහස් සෝ යෝජනා වගේ දේවල් තියෙනවා නම් ඒ වගේ දේවල් මේ contact form එකක් කරහා ලබා දෙන්න පුළුවන්. ඒ රාජ්‍ය ආයතනයේ සිටින නිලධාරීන්ගේ විස්තර උනත් මේ විදිහට ලබා දෙන්න පුළුවන්. ඒ දුරකථන අංක සහ ඒ අදාළ දෙපාර්තමේන්තුව වගේ වැදගත් විස්තර මේ contact page එකේදී අපිට ලබා දෙන්න පුළුවන්. ඊට අමතරව මේ වගේ Google Map integration එකක් වුණත් මේකෙදි කරන්න පුළුවන්. එතකොට ඊටාම පහසුවෙන් මේ ආයතනයේ තියෙන ස්ථානය මේ මැප් එකේ ලේසියෙන්ම අරගන්න පුළුවන්. මේ විදිහට සරලව Joomla CMS එක පාවිච්චි කරලා contact page එකක් හදාගන්නේ කොහොමද කියන ටියුටෝරියල් එකේ වීඩියෝ ලින්ක් එක මේ වීඩියෝ එකේ description box එකේ දාලා තියෙනවා. මේ විදිහට අපි මේ හදන වෙබ්සයිට් එක හරහා ඒ user interaction එක වැඩි කර ගැනීමත් ගොඩක් වැදගත් වෙනවා. මේ වගේ informative වෙබ්සයිට් එකක් නම් ඒ වෙබ්සයිට් එකේ අපි පබ්ලිෂ් කරන ආටිකල්ස් වගේ දේවල් මේ විදිහට යූසර්ස්ලට ෂෙයා කරන්න පුළුවන් වෙන විදිහට ඔප්ෂන්ස් දෙන එකත් ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමා වෙබ්සයිට් එකේ නිවුස්ලෙටර් සබ්ස්ක්‍රිප්ෂන්ස් ඔප්ෂන් එක දෙන එක. ඒ වගේ අපිට යූසර්ස්ලාත් එක්ක ඉන්ටරැක්ට් කරන්න පුළුවන් වෙන විදිහට මේ වෙබ්සයිට් එක හදන එක ගොඩක් වැදගත් වෙනවා. වෙබ් අඩවියක් නිර්මාණයේදී ඊළඟට අපිට දැනගන්න අවශ්‍ය වෙන දේ තමයි මේ search engine optimization කියන එක. මේ වගේ වෙබ්සයිට් එකක් ගත්තොත් ගොඩක් වෙලාවට අපි මේ URL එක මතක තියාගෙන ඉන්නේ නැහැ. අපි ගොඩක් වෙලාවට කරන්නේ මොන හරි search engine එකකට ගිහිල්ලා ඒකේ අපිට අවශ්‍ය search term එක දීලා search කරන එක. උදාහරණයක් විදිහට ගත්තොත් මේ විදිහට search කරනකොට ඒ search term එකට අදාළව ඒ search keyword එක තියෙන site සියල්ල list කරලා පෙන්නනවා මේ විදිහට. එතකොට එක page එකකට search results 10ක් තමයි පෙන්වන්නේ. ගොඩක් දුරට මේ වගේ limited results ටිකක් තමයි මේ පළවෙනි page එකට එන්නේ. එතකොට අපි හදන වෙබ්සයිට් එක මුල් results වලට list වෙන්න තියෙන අවශ්‍යතාවයන් අතර ගොඩාක් කාරණා බලපානවා. අපේ වෙබ්සයිට් එකට තෝරාගන්න domain name එක, ඒ වගේම අපේ වෙබ්සයිට් එක එක්කලා users ලා interact කරලා තියෙන ප්‍රමාණය අනුව අපේ වෙබ්සයිට් එකේ කිසියම් වෙබ් පේජ් එකක් සෝෂල් මීඩියා වල ෂෙයා කරලා තියෙන ප්‍රමාණය අනුව වගේ මේ වගේ සාධක අනුව සර්ච් එන්ජින් එකක සර්ච් රිසල්ට්ස් වලට සිලෙක්ට් වෙන්න ගොඩක් සාධක මෙතනදී තියෙන්න පුළුවන්. ඒ අතරින් එක් කාරණයක් තමයි මේ URL කියන එක. ඒ කියන්නේ ඔයා හදන වෙබ්සයිට් එකේ මොනවා හරි වෙබ් පේජ් එකක් ගත්තොත් ඒ වෙබ් පේජ් එකේ URL එක මේ විදිහට නම් තියෙන්නේ. කියන්නේ මේ විදිහට index.php කියලා ඇවිල්ලා / මේ විදිහට ID එකක් නම් ඒකේ ජෙනරේට් වෙලා තියෙන්නේ. මේ විදිහ URL එකක් අපි කියනවා මේක SEO friendly URL එකක් නෙමෙයි කියලා. මේක bad URL එකක්. මොකද මෙහෙම URL එකක් තියෙන වෙබ් පේජ් එකක් search engine එකක උඩම search results වලට එන්න තියෙන සම්භාවිතාවය ගොඩක් අඩුයි. හැබැයි URL එක මේ විදිහට ඔයාලට වෙනස් කරගන්න පුළුවන් නම් ඔයාලගේ domain name එක / ඒ අදාළ page එකේ නම මේක SEO friendly URL එකක් විදිහට අපිට අරගන්න පුළුවන්. අපි බලමු Joomla CMS එකේ search engine optimization වලට අදාළ options මොන වගේ options ද මෙතන අපිට දීලා තියෙන්නේ කියලා. එතකොට ඔයාලා ගත්තොත් අපි මේ හදපු අපේ වෙබ්සයිට් එකේ මෙතනත් මම මේ pages වලට යනකොට ඔයාලට පේනවා මේ URL එකේ index.php කියන එක එනවා. එතකොට මේ part එක කොහොමද අපි අයින් කරගන්නේ? ඒකට අපිට Joomla CMS එකේම අපිට ක්‍රමයක් තියෙනවා. එතකොට මේ තියෙන්නේ අපේ වෙබ්සයිට් එකේ ෆයිල්ස් ටික. මෙතන ඔයාලා බැලුවොත් මේ තියෙන්නේ Joomla file structure එක. මෙතන තියෙනවා අනිවාර්යයෙන්ම මේ htaccess කියලා ෆයිල් එකක්. මේ htaccess ෆයිල් එක කියන්නේ ඊටාම වැදගත් වෙන ෆයිල් එකක්. මේකේ තමා ගොඩක් වෙලාවට අපේ high level configuration සියලුම දේවල් අපි අඩංගු කරලා තියෙන මේ htaccess ෆයිල් එකේ
server configurations වෙනස් කරන්න නැතුව අපිට පුළුවන් මේ ෆයිල් එකේ තියෙන configurations වෙනස් කරලා අපිට අවශ්‍ය පරිදි අපේ වෙබ්සයිට් එක handle කරන්න. එතකොට මෙතනදී ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ ෆයිල් එක මේ විදියට ඕපන් කරගන්න. මම මෙතන මගේ ටෙක්ස්ට් එඩිටර් එකෙන් ඕපන් කරනවා. දැනට තියෙන මේක ටෙක්ස්ට් ෆයිල් එකක් විදිහට. මේක අපි enable කරන්න ඕනේ htaccess ෆයිල් එකක් විදිහට. මම මෙතන ෆයිල් save as කියලා යනවා. ඊට පස්සේ මෙතන අපි මේ ෆයිල් name එක තියෙන තැන dot එකක් ඉස්සරහින් දුන්නාම මෙතන මේක .htaccess කියලා මේ ෆයිල් එක අපිට හදා ගන්න පුළුවන්. මම මේක මේ විදිහට save කරනවා. දැන් එතකොට ආපහු මේ ෆයිල් එක තියෙන තැනට ගිහින් බැලුවොත් දැන් මෙතන මේ විදිහට htaccess ෆයිල් එකක් අපිට හැදිලා තියෙනවා. මේ විදිහට හැදුවට පස්සේ ඔයාලා ආපහු යන්න ඕනේ Joomla admin panel එකට. මේ Joomla admin panel එකේ system global configuration කියන තැනට යන්න. එතන SEO settings කියන එක යටතේ තියෙනවා use URL rewriting කියලා option එකක්. මේක yes කියලා දෙන්න. මොකද දැන් අපි අර htaccess ෆයිල් එක enable කරගත්තා. ඒ හින්දා මෙතන අපිට පුළුවන් මෙතන ලේසියෙම yes කියන option එක දීලා මේක අපි save and close කියලා දෙමු. දැන් මම අපේ site එකට ගිහිල්ලා අනිත් pages වලට ගියපුවාම අර index.php කියන එක දැන් එන්නේ නැහැ. ඒක අපේ URL එකෙන් අයින් වෙලා තියෙනවා. මේ විදිහට අපිට පුළුවන් URL rewriting කියන option එකෙන් මේ index.php කියන එක අපේ URL එකෙන් අයින් කරගන්න. ඊට අමතරව මෙතන Joomla configuration වල global configuration වල ගිහින් බැලුවොත් ඔයාලට පේනවා තව තියෙනවා මෙතන SEO settings යටතේ තියෙනවා search engine friendly URLs කියන එක අපිට enable කරන්න පුළුවන්. ඒක enable කරන්න. ඊට අමතරව තව මේකේ options කීපයක් තියෙනවා. ඒ වගේම අපිට අවශ්‍ය නම් මෙතන metadata කියලා option එකක් තියෙනවා. මේ metadata settings උත් අපිට දෙන්න පුළුවන්. ඒ විදිහට අපිට පුළුවන් මේ Joomla CMS එක හරහාත් මේ SEO optimization එකට අදාළ options enable කරගන්න.